අපි යද්දි මහා අධිකරණයට දාලා පොලිස් ගාඩ් එක. මතකයන් ගොඩයි පහුවෙදි නැදී මාලේ රෝඩ් එක. මං ගාව තිබ්බේ ගමේ තිබ්බ දිගම සෝඩ් එක. තාමත් මතකයි ඒ රට මැගසින් බෝඩ් එක. මහින්ද වත්තේ හැම ගෙදරම ඉබ්බ දාලා ගේට්ටු වල. ලංකාවේ පොලිසිය හොඳයි මං හිතන්නේ නාටි වල. ඇලේ තින්නේ තමන්ගේ ඇඟේ නෙමේ පහේ නෝට්ටු වල. මුම්බායි ටු ශ්‍රී ලංකා බඩු වෙන්නේ මෙහෙ බෝට්ටු වල. පොලිසියෙන් නෙමේ නාකොටික්ස් එකෙන් ගේ වටලලා. ටිපර් කෙනෙක් ටිපක් දීලා මං ගැන රට පටලලා. ත්‍රී වීල් එක ආවොත් යන්නේ කොල්ලෝ සේරම පටවලා. ගෝලයෝ ගියා ඇතුළට උනස්ල සැපේ රටවල. අඩ පෙටියා ටව් කන්න ආසයි දෙමරු කන්න කොටියට බෑ මැලු කන්න සමහරව සීලා කන්න බෙල කන්න ඉන්න බැල්ලියෝ එක නෙමේ හුත්ත 10ක්. මං මරන්න බෑ එකට දෙකට බෑ ආවත් 10ක්. මට බැඳිලා ඉන්න චාලි මෙන්න කතා කරන්නේ හයක්. ඔය ටිප් දෙන උන් ටිප් දීපල් ඇඳගෙන මල් සායක්. මොන බත්තක් කොටුයි ගහන්න පෙදි කැරියන්. දැන් අපි යන කැරියොද උඹලා තාම දැරියන්. සුදුම සුදු දිව දිව කට වගේ ගඳයි දූරියන්..